ජනප්‍රිය රංගන ශිල්පිනී ශාලනි තාරකාට ලන්ඩන් වලදී ඇගේ පෙම්වතාගේ විවාහ යෝජනාවක්. ශාලනි තාරකා ඇගේ මුහුණ පොතට මීට පෙර පෝස්ට් එකක් එකතු කරලා තිබුණා. ඒ මෙන්න මේ ආකාරයටයි. "And found you, I said," යනුවෙන් සඳහන් කළ ශාලනි ඒ සමග පෙම්වතාගේ අපහැදිලි සේයාරුවක්ද එක්කර තිබුණා. ශාලනියගේ පෙම්වතා ගැන මින් පෙර හෝ කිසිදු අනාවරණයක් සිදු කළේ නැහැ. ඉතින් ඒ කවුද කියන එක තවමත් අභිරහසක්. ඉතින් ඇයට ඒ යෝජනාව කළ අවස්ථාවේ ඡායාරූප කිහිපයක් තමයි අද ඔයාලට ගේන්නේ. ඉතින් මේ තියෙන්නේ එම ඡායාරූප. වෙවිනි වීඩියෝ දිනපතා නැරඹීම සඳහා අපගේ YouTube නාලිකාව subscribe කර තබා ගන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයාර් කරන්න යාළුවනේ. ජය වේවා!